මේක තමයි ඊයේ දවසේ අලුතෙන් Patreon එකේ share කරපු trade review video එක. අපි day trade swing trade ගන්නවා වගේම ඊට පස්සේ ඒ trades ගැන කතා කරනවා. අපිට වැරදුනා නම් වැරදුනා තැන, ඒ වගේම නිවැරදි කරගන්න විදිහ, වගේම තවත් trading වලදී tricks සහ tips වගේ දේවල්, strategies වගේ දේවල් අපි වීඩියෝ එකට කතා කරනවා. ඉතින් interested අයට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා day trading සහ swing trading වලට Patreon link එක YouTube video description box එකේ. Bitcoin 4 hour chart එක තමයි අයට මේ පේන්නේ. Binance එකේ වගේම white line දෙකක් පේනවා. පහළම line එක 25,150 කියලා මම මාක් කරේ. ඒක හේතුව මෙන්න මේ flash crash එකේ bottom එක. ඒකසත් මේක 25,000 zone එක විදිහට ගත හැකි. ඊළඟ white line එක තමයි 26,000. එතකොට මේ 26,000 වලත් අවස්ථා ගන්නවක මේක support විදිහට හෝල් කරන් හිටපුවා පේනවා. දැන් අලුත්ම තත්ත්වය තමයි අද දවසත් මේ level එක උඩ හෝල් කරන බව පේනවා. ඉතින් ප්‍රයිස් එක උත්සාහ කරනවා 25න් බවුන්ස් වෙන්න, වගේම 26 හෝල් කරන්න. ඉතින් ඉදිරි පැය 24 මොන වගේ තත්ත්වයක් උදා වේවිද කියලා අපි watch කරන්න වෙනවා. දැනට Bitcoin ප්‍රයිස් එක 26,054ට reach කරලා තියෙන බව පේන්න තියෙනවා. ඉතින් අපි යමු මෙන්න මේ කතාවට. SEC එක පසුගිය කාලේ 2023 මුල ඩෝකෝන් charge කරා Terra co-founder. දැන් Terra co-founder දෙවෙනියා ඩැනියල් ෂින්ව charge කරන්න යන බව වාර්තා වෙනවා. Luna සහ USDC clash වෙන්න කලින් Terra ecosystem එකෙන් ඩැනියල් ෂින් ඉවත් වුණා. මේ ඉන්නේ අයියමලි වගේ. මේ අයියමලි නෙවෙයි හැබැයි ඩෝකෝන් දකුණේ සහ ඩැනියල් ෂින් වමේ. දැන් ඩැනියල් ෂින් question කිරීම සඳහා SEC එකෙන් මේකට අවශ්‍ය කටයුතු සූදානම් කරමින් යන බව වාර්තා වෙනවා. Terra එකේ තියෙන ප්‍රශ්න ඉවරයක් නැති බව පේන්න යනවා. Terra's website has been hacked. Warning from developers ලා කියනවා. Terra official website එක භාවිතා කිරීමෙන් తాවකාලිකව අයින් වෙලා ඉන්න. මේක දැන් අපේ official website එකට වඩා මේක phishing trap එකක් බවට පත් වෙලා තිනවා. hackers ලා මේ website එක hijack කර බව වාර්තා වෙනවා. ඒ නිසා මේ Luna C ගැන එවනම් අපි trade කරන්න කොහොමදවත් මේ ගැන අපි කතා කරන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ කවුරු හරි මේක associate කරනවා නම් වහම පොඩ්ඩක් ඈත් වෙලා ඉන්න කියන එක තමයි දැනුම් දෙන්නේ. ඉතින් එමු මේ WORLDCOIN ගැන තියෙන තොරතුරක්. WORLDCOIN අපි chart එක පොඩ්ඩක් බලලා එමු. මේ තියෙන WLD price එක WORLDCOIN වලට ප්‍රංශය වගේ රටවල් ගන්නවා. regulatory issue එකක්. මේගොල්ලන්ගේ අර system එක, මේගොල්ලන්ගේ network එකට සම්බන්ධ වෙන්න ඇහි බෝලේ ස්කෑන් කිරීමේ තාක්ෂණය සම්බන්ධයෙන් ලොකු සැකයකින් ගොඩක් රටවල් බලන්න පටන් ගත්තා. කෙන්යාවත් ඒකේ ප්‍රධාන හිටියා. දැන් කෙන්යාව කියනවා පාර්ලිමේන්තුව කමිටි එකක් පත් කරලා තියෙනවා කියලා. දින 42ක් ඇතුළත මේක ඉන්වෙස්ටිගේට් කරලා, කියන්නේ මාස එකමාරකින් වගේ මේ WORLDCOIN activity එක සම්බන්ධ ඉන්වෙස්ටිගේට් කරලා රපෝර්ටු කරන විදිහට. ඉතින් මේක report එක වැරදි කියන්නේ මේ report එක negative වුණොත් WORLDCOIN කෙන්යාව ඇතුළේ තහනම් වීමේ ඉඩකඩ පවා තියෙනවා. ඉතින් ඒ නිසාම දෝ මාකට් එක negative react කරන බව පේනවා. අද දවස් පොඩි recovery එකක් ගන්න උත්සාහ කරමින් ඉන්න බවත් පේන තියෙනවා. WORLDCOIN මේ පේනවට WORLDCOIN daily chart එක 1.50 තමයි මේ lowest level එක. එතනිනුත් පහළ වැටලා තමයි අද recover වෙන්න උත්සාහ ගන්න. Cardano සම්බන්ධ තොරතුරක් තියෙනවා. Cardano එකේ layer 2 එක වන Hydra new version එක release වුණ බව වාර්තා වෙනවා. මේ Cardano ගැන කතා කරද්දී Ethereum Cardano අතර ගැටුමක් තියෙනවා. මේ මෑතකදී චාල්ස් හොස්කින්සන් Ethereum ගැන විවේචනාත්මකව කතා කරා. ඒකට හේතුව Ethereum maximalistලා විසින් තවත් Ethereum වගේ network එකක් අවශ්‍ය නැති බවට නිරන්තරයෙන් සඳහන් කරනවා. මේකත් එක්කම Cardano community එකයි Ethereum maximalistලා අතර යම් මත ගැටුමකුත් තියෙන බව පේන්න තියෙනවා. ඒ කෙසේවත් ඒ සියලු දේ අතර මේ Sebastian Nadal කියන්නේ Cardano network එකේ දාලා තියෙනවා developer කෙනෙක්, senior developer කෙනෙක් දාලා තියෙනවා new Cardano Hydra release version 0.12.0 release කර බව. මේකම ඒගොල්ලෝ උත්සාහ කරනවා දේවල් ගණනාවක් ගොඩක් ටෙක්නිකැලිටි එක පැත්තෙන් වැඩි. නමුත් එකක් විශේෂයෙන්ම සඳහන් කරලා තිනවා
off chain performance security increase වෙනවා කියලා මේ අලුත් රිලීස් එකත් එක්කම ඒඩා ප්‍රයිස් එකේ කිසි වෙනසක් නැහැ. දවසත් ඩවුන් 726 දක්වා ඩ්‍රොප් වෙනවා. අද හොඳයි අතරම එදා මේක 723ට ඩ්‍රොප් වුණා. අද දැන් මේ වෙනකොට 703ක් උඩින් ඉන්න බව පේන තියෙනවා. කිසිසත් ඒඩා දිගින් දිගටම මෙන්න මේ ප්‍රයිස් channel එකක් ඇතුලේ 740යි 723යි අතරේ අප් ඩවුන් යනවා. මේ වෙනකොට නැවත bottom එකේ ඉඳලා slowly bounce වෙන බව පේන තියෙනවා. හැබැයි තාමත් 725ට කාඩුන ගන්න පුළුවන්. මට මතක නම් ගිය පීක් එකේදී ඩොලර් 3 දක්වා කාඩුන ගියා. දැන් 730නුත් පහළට ඇවිත් තියෙන බව තමයි පේන තියෙන්නේ. Bitcoin සම්බන්ධ මේ තුරද Bitcoin daily RSI is now the most oversold since COVID crash in 2022. මේ වෙනකොට ඒ කියන්නේ up trend එකකට ගොඩක් සූදානම්. ඔසිලේටර් එකක extreme oversold එකට ගියා කියන්නේ ඊට පස්සේ එතනින් bounce වෙලා 20 mark එක ඇවිල්ලා 50 mark එක ඇවිල්ලා 80 mark එකකින් උඩට එන්න ඕන ඕබෝට් තත්ත්වය දක්වා. ඉතින් RSI එක chart එකකින් පෙන්නනවා නම් Bitcoin archive කියනවා 2020 COVID crash එක තමයි වම් පැත්තේ තියෙන red bubble එක ඒ level එකනොත් පහළට නැත්නම් ඒ level එකටම මේ වෙනකොට නැවත RSI reach කර බව Bitcoin daily chart එකේ මේ COVID crash price එක first arrowhead එක ඊට පස්සේ මේ දැන් price එකේ drop එකත් එක්කම නැවත අර levels වලට වෙත් තියෙන බව සඳහන් වෙනවා. මේක සාමාන්‍යයෙන් ඉතින් long term යන අයට හොඳ buying opportunity එකක් කියන එක තමයි Nokia කියන්නේ මේ extreme oversold වලට RSI ආව කියන එක. ඊට පස්සේ තොරතුරක් තියෙනවා Gemini සම්බන්ධව ගන්න US crypto exchange එකක් Gemini කියන්නේ ඒ තොරතුරට යන්න කලින් Gemini ගැන ලස්සන තොරතුරක් තියෙනවා ඒකත් share කරගෙන යන්න. මම දන්නවා Winklevoss brothers මේ ඉන්නේ දෙන්න. මේ දෙන්න තමයි foundersලා. මේ දෙන්න 2000 මීට අවුරුදු 11කට කලින් කියන්නේ 2012 දී තමයි Bitcoin හොයාගත්තේ. Bitcoin ගැන දැනගත්තේ ඒ කාලෙදී මේගොල්ලෝ Bitcoin ඩොලර් 10 ගානේ මේ දෙන්න මිලදී ගන්න පටන් ගත්තා. මේගොල්ලෝ කොච්චර මිලදී ගත්තද කිව්වොත් ඒ වකට Bitcoin total supply එකෙන් 100%ක්ම වෙනකම්ම මේ දෙන්න Bitcoin එකතු කරගත්තා. ඊට පස්සේ ඉතිරි සියල්ල history මේ වෙනකොට දෙන්නම billionaires-ලා වගේම විතරක් නෙවෙයි ලෝකේ leading crypto exchange එකක foundersලා Gemini එකේ foundersලා. ඉතින් ඒක තාම අනපේක්ෂිත අන්දමට Bitcoin ගැන දැනගන්න ලැබිලා ඒ Bitcoin වල strength එක සම්බන්ධයෙන් convince වෙලා ඊට පස්සේ Bitcoin වල all in ගිහිල්ලා කියන්නේ සියල්ල Bitcoin සම්බන්ධයෙන් trust එක තියලා Bitcoin accumulate කරපු ඉතිහාසගත වෙන පුද්ගලයෝ දෙන්නෙක්. ඉතින් Binance එකේ CC සම්බන්ධත් මෙවැනිම කතාවක් තියෙනවා. ඉතින් Binance එකේ CC මම හිතන්නේ ගේට්ටු ගස්ටේලා ගේ විකුණලා ගේ සල්ලිත් දාලා Bitcoin ගත්තා. ඒ වගේ කතා ඕගොල්ලෝ ඒවක් කරන්න යන්න එපා. මේ ඉතිහාසය දැන ගැනීමත් ගන්න සමහර ෂෙයා කරේ. මේ දෙන්නගේ exchange එක වෙන Gemini එක SEC එක විසින් සූ කරා නඩු දැම්මා. දැන් Gemini එක කියනවා මේ SEC එක සමත් නැහැ අපිට එල්ල කරපු චෝදනා ඇත්ත බවට ඔප්පු කරන්න නිසා මේ නඩුව අහකට දාන්න කියලා උසාවියෙන් ඉල්ලීමක් කළා තියෙනවා. failure to state a claim Gemini pushes to get SEC case dismissed. ඉතින් තාම උසාවි තීන්දුවක් නැහැ. නමුත් උත්සාහ කරනවා dismiss කරගන්න බව සඳහන් වෙනවා. මේ දිනේ මගේ Twitter handle එක 4000 වලට අපි තාමත් ආසන්නයි. තව 200ක් විතර අවශ්‍යයි. ඔයා මේ වෙනකොටත් සම්බන්ධ වෙලා නැත්නම් ඔයාගේ support එක අවශ්‍යයි. මේක mindfully කරන්න, මේ ගැන අවබෝධයෙන්ම කරන්න, මේ community එක grow කිරීම වැදගත්. මේක අවුරුදු 2කමාරක විතර කාලෙකදී අපි ලොකු තැනකට ගෙනාවා. ඉතින් ඔයාගේ දායකත්වය තියෙනවා නම් මේක තව ඉහළ තැනකට ගේන්න පුළුවන්. මට resources purchase කරන්න පුළුවන්. ඔයා ශක්තිය දෙනවා නම් ඔයා මේ community එකට එකතු වෙනවා නම් ඉතින් ඒ නිසා මේක හෙට දවසේ අපේ සිංහල speaking community එක අතරේ මේක තවත් වැදගත් කාර්යභාරයක් කරන්න නම් ඔයාගේ support එක අවශ්‍යයි. මේක හැම වෙලේම two way one way නෙවෙයි. නිසා ඔයත් support කළ යුතුයි. ඔයාගේ support එක අවශ්‍යයි. මෙවැනි ඒවට follow කරලා මේ community grow කරලා help කරන්න. එතකොට හෙට දවසේ අලුත් generation එකට පවා මේ දැනුම ගෙනෙන්න අවශ්‍ය ශක්තිය අපිට ලැබෙනවා. motivation එක ලැබෙනවා. ඒ නිසා වීඩියෝ එකෙන් යනවත් එක්කම පහළ description box එකේ තියෙන Twitter handle එකට ඇවිත් මේකටත් follow කරලා මේ community එක grow කරන්න ඔයාගේ උදව් අවශ්‍ය බව මතක තියාගන්න. ඔයාට මේක පුංචි වැඩක් වෙන්න පුළුවන්. නමුත් මේක channel එකට
තාම විශාල තාම වැදගත් වැඩක්. ඕගොල්ලෝ තමයි අපේ ශක්තිය. ඉතින් ඒ නිසා ඒ බව අමතක කරන්න එපා. මේ තියෙන්නේ ලස්සන ට්‍රේඩ් එකක් අපි Patreon එකේ ගතපු ට්‍රේඩ් එකක්. මේක INJ මේ ෂෝට් එක සම්බන්ධයෙන් මම Patreon එකේ කල් තියාම පැයකට විනාඩි 30කට විතර කලින් දැනුවත් කරා. INJ ෂෝට් එකක් මම ගන්න මාන බලමින් හිටියේ. ඒකට අවශ්‍ය පුල් බෑක් එකක් බලාපොරොත්තු වෙමින් හිටියේ. මේ වගේ මේ කොන්සොලිඩේෂන් එකකින් ප්‍රයිස් එක ක්‍රෑෂ් වුණාට පස්සේ ශක්තිමත් පුල් බෑක් එකක් බලාගෙන හිටියා. ඉතින් ඒ පුල් බෑක් එක අවශ්‍ය වෙලාවට ලැබුණා. ඒකම අපි මේක ෂෝට් කරා. මේක ෂෝට් කරන්න රීසන් එකකුත් තියෙනවා. ඒ ෂෝට් කරන්න රීසන් එක තමයි මෙන්න මේ වාර්තාව 90 LUNC have major token unlocks කියලා වාර්තාවක්. මේ වාර්තාවේ මම දැක්කා, මම බැලුවා අද දවසේ මොනවා හරි unlocks තියෙනවද කියලා. unlocks අතරේ injective protocol තියෙනවා. අද දවසේ අගෝස්තු 23. ඉතින් මේකේ වගේම supply එකට 3.6% තව අලුතෙන් tokens dump වෙනවා මාකට් එකට. මිලියන 23ක් වටින tokens. ඉතින් මාකට් එක කොහොමත් අර අඬන් ඉන්න මිනිස්සයාට හැට ඇඟිල්ලට යනවා වගේ වැඩක් වෙනවා මේ වගේ tokens unlock කරාම. ඉතින් ඒක short opportunity එකක්. ඒ short opportunity එක එනකන් pull back එකක් එනකන් බලන් හිටියේ short opportunity එක ගන්න තමයි. ඉතින් මේක තමයි මේ short opportunity එක. ඉතින් hopefully මේ trade එකේ හොඳ ප්‍රතිඵලයක් ලැබෙන්න අපිට ඉඩ තියෙනවා. ඉතින් අපි සියල්ල රූල් බුක් එකට අනුව අපි ට්‍රේඩ් එකට එන්ට වුණා. ට්‍රෙන්ඩ් එක පැත්තට ට්‍රේඩ් එක ගත්තා. සපෝට් රෙසිස්ටන්ස් බලලා ට්‍රේඩ් එක ගත්තා. ඉතින් ප්‍රතිඵලය මාකට් එකට බාරයි. එතනින් එහාට වගේම නිවුස් එකත් බලලා ට්‍රේඩ් එකට එන්ට උනේ. ඉතින් එතනින් එහාට ප්‍රතිඵලය කොයි වගේ ආකාරයේ දෙයිද කියන එක මාකට් එකටයි බාර. නමුත් ගොඩක් probability නේ මේක, සම්භාවිතාව. ඉතින් chance එකක් තියෙනවා අපේ පැත්තට ට්‍රේඩ් එක යන්න. ඒ වගේම එතනින් එමු වීඩියෝ එක හමාර කරන්න කලින් මෙන්න මේ නිවුස් එකත් බලන්න. මේ ඉතරියම් chart එක, ඉතරියම් ප්‍රයිස් එක මේ අද දවසෙත් නෙගටිව් 1671 තියෙනවා. මේක යම් හේකින් 1600 1550 රීජන් එකකින් වැටුනොත් මේ කියන්නේ මෙන්න මේ රීජන් එකකින් වැටුනොත් නැවත මේ බොටම් එක පැත්තට 1550 දක්වා වගේ ඉන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. ඒක උඩට තවත් නෙගටිව් නිවුස් එකක් තියෙනවා. ඒක පෙන්වන්නේ මට වුණානේ Bitcoin, sorry, Vitalik between Ethereum 1 million worth of Ethereum Coinbase එකට යව බව. ඉතින් මේ founder Ethereum විකුණනවා කියන එකම negative news එකක්. එතකොට ඇයි මේ 600 Ethereum Coinbase එකට අදිසියම Vitalik between යවුවේ කියන එක සම්බන්ධයෙන් දැන් ප්‍රශ්න නැගෙනවා. Look on chain මේ සියලු vault information share කරලා තිබ්බා. Vitalik.e3 paid 251 RAI on Maker and withdrew 1000 ETH yesterday, then deposited 600 ETH to Coinbase 5 hours ago කියලා.